अपमहा तिलोगुरु सम्मा संबुद्धराजानन वहांसेगे वं श्रीपादल आंजने पिहिटी समनोलगिर एमन्नत्तम श्री गौतम श्रीपादस्ताने वंदनामान किरी मेरबेन एवतुम उदुव पोहे दिने आदाई अदत्तपगे वेटसटाहन पवत्तुनु लबन्ने गल्किस श्री धर्मपालाराम विहारस्थाने सिटाई अपगे गौरवनीय आराधनेन मे स्थानेट वेडम कर सिटिनवा गल्किस श्री धर्मपालाराम वासी पालिहा बौद्ध पश्चात उपाधि अध्ययन आयतने ज्येष्ठ महाचार्य मेदवच्ची धम्मज्योति स्वामी इंद्रियानन वहांसे नमस्कार पूर्वकव ओब वहांसे पिलिगन्नवा अपे वेडसटाहनट पोदा संदहम कथिका वेडसटाहन तुलिन वेंदा वगेम पोहे दिने ऐति प्रधान वेदगत्कमट एहा गिय करुणकारण राशियक कथा किरीमट बलापोरोत्तुवेन तमयि अद अपगे वेडसटाहन गेनेनु लबन्ने पलमुकोटम स्वामींद्रयानन वहांसेगे विमसन्नट कमति उदुवप पोहे दवसे सिदुवेच्च विशेष कारणावक पिलिबंदव ए तमयि भिक्षुनी शासने पिहिटुवीम मेकट मूलिक वुनु संगमित्ता महरहतन तेरणीय पिलिबंदव तमयि अपि मूलिकव ओब वहांसेगेन विमसन्नट कमति ओ अद उदुवप पूर्व पसलोस्वक पोहे दवसे सिदुवुनु प्रधान वेदगत सिदुवुन वलिन एकक हेटियट तमयि संगमित्ता महारहत मेहनीन वहांसेगे श्रीलंका गमनय सिदुवीम दक्वन्नट पुलुवंकम तिबेन्ने अपि दन्नवा मिहिंदु महारहतन वहांसे श्रीलंकावट वैडम करवला संबुद्ध शासनय मे लक् पोलवे स्थापनय किरीम संदहा कटियुतु करला ए मूलिक अवस्थावेदी तमयि अनुला बिसव प्रधान अपे श्रेष्ठ कांतावन यदा हिटिय देवानंपीतिस्स रैतुमागे राजकीय पौलेम पिरिसक हटियट तमंट पैविदिवीमट अवश्ययि मिहिंदु महारहतन वहांसेट प्रकाश कल अवस्थावेदी उन्वहांसे अववाद अनुशासना कले संधा तमंगे नगनियवन संगमित्ता रहत महारहत मेहनीन वहांसे प्रधान भिक्षुनीन लहंसेला पिरिसक पडम्वागेन्न हटियट ए अनुव तमयि अरिट्ट महामेत्तुमा प्रधान पिरिसक यदा इंदियावट पिटत्कर अरला संगमित्ता महारहत मेहनीन वहांसे सह अपे जयश्री महाबोधीन वहांसे दक्षिण शाखावत समग लंकावट वडम्वागेन्ने කටයුතු කරන්න. ඉතින් සංගමිත්තා මහරහත් මෙහෙණිය වඩම්මා ගැනීමට ක්‍රියා කරන අවස්ථාවේදී එතුමිය ප්‍රකාශ කළා මට ශ්‍රී ලංකාවට මගේ සහෝදරයාගේ ඉල්ලීම මත යෑමට අවශ්‍යයි කියලා. ඒ වෙලාවේ ධර්මාශෝක අධිරාජයා ඒ සඳහා වැඩි කැමැත්තක් දැක්වුවේ නැහැ. මොකද තමන්ගේ පුතත් ගිහිල්ලා ඉන්නවා දැන් ශ්‍රී ලංකාවට තමන්ගේ මුණුබුරා වෙන සුමන සාමණේරයෝත් ගිහිල්ලා ඉන්න වැඩම කරලා ඉන්නවා ලංකාවට ඒ නිසා තමන්ට සැනසෙල්ල සඳහා ඉන්න එකම දියණිය හැටියට සංගමිත්තා මහරහත් මෙහෙණින් වහන්සේ ශ්‍රී ලංකාවට පිටත් කර හරින්නට එකවරම කැමැත්ත ප්‍රකාශ කළේ නැහැ නමුත් සංගමිත්තා මහරහත් මෙහෙණින් වහන්සේ तमांगे पियानांग धर्माशोक अधिराजयाट करुणु पहदला इट अमतर इट पस्से तमाय तुमागे अवसरे लभिला मे लंकावट जयश्री महा बोधिन वहांसेत एक्क मे लंकावट वडम वान्ने एतुमिय लंकावट आवयिन पस्से ए अपे अनुला बिसव प्रधान अपे कुलकांतावन राशियक भिक्षुनी शासनेट अतुलत वेला लंकावे भिक्षुनी शासने पिटुवीम अद वगे उतुं उदुवप्पोय दवसक तमयि सिद्धवन्ने ए पिहिटुवायिन पस्से भिक्षुनी शासनय लंकावे इता होंद दिवुनु तत्त्वयकट पत् वेनवा ए पत्वीम निसा अपे कांतावन्ट एक अतिन आध्यात्मिक विमुक्तियत् अनित् पैत्तेन समाजे उसस् वेदुम् पिदुम् लबन
තත්වයකුත් ඒ වගේම ගිහි ගෙදර ඉන්න කාන්තාවන්ට වටිනා තත්වයකුත් මේ ක්‍රියාවලිය නිසා සිද්ධ වුණු බව අපිට සඳහන් කරන්නට පුළුවන් විශේෂයෙන්ම ඒ භික්ෂුණී ශාසනය ක්‍රිස්තු පූර්ව 3 වැනි සියවසේ ආරම්භ කළා සිය 11 වෙනි සියවස වෙනකම් ලංකාවේ ඉතිහාසයේ ඉතාමත් උත්කර්ෂවත් විදිහට අපේ ලාංකේය සමාජයට විශාල සේවයක් සිද්ධ කළා 11 වෙනි සියවසෙන් පසුව තමයි ඒ පරිහානියට පත්වන්නේ දේනනුව කල්පනා කරනකොට සංගමිත්තා මහ රහත් මෙහෙණින් වහන්සේ ශ්‍රී ලංකාවට වැඩමවා ගත්ත අද වගේ උදුවප්පුර පසළොස්වක් පොය අපිට ඉතාම ශ්‍රී ලාංකිකයන් වශයෙන් වැදගත් ඓතිහාසික පොය දවසක් වශයෙන් අපිට සඳහන් කරන්න පුළුවන් මේ සිද්ධිය නිසා ස්වාමීන් වහන්සේ ඊළඟට මම ඔබ වහන්සේගෙන් විමසන්නට කැමති ශ්‍රී ලංකාවේ සිදුවෙච්ච මේ අසිරිමත් සිද්ධියත් එක්ක භික්ෂුණී ශාසනයේ විශාල ප්‍රබෝධයක් ඇති වෙනවා මේක දේශීයව හා විදේශීයව සිදුවෙන දෙයක් මෙහි වර්තමාන තත්ත්වය මොන වගේද ඔව් ඇත්තටම ඉස්සෙල්ලා අපි ඉතිහාසය අරන් බැලුවාම තව ටිකක් ඒගෙන එකතු කරොත් ලංකාවේ දියුණු භික්ෂුණී ශාසනයක් තිබිච්ච බවට ගොඩක් සාක්ෂි තිබෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් අදහසක් තියෙනවා ක්‍රිස්තු වර්ෂ 4 පමණ රචනා කරන ලද දීපවංශය කියන ග්‍රන්ථය රචනා කළේ ලංකාවේ භික්ෂුණී නාසයලා කියලා. එතකොට ඒ තරම් දියුණු සාක්ෂරතාවයක් තිබෙන ලංකාවේ වංශ කතාවේ මුල්ම වංශ කතාව ලියන්න තරම් දැනුගතකමක් තිබුණු ශ්‍රේෂ්ඨ පිරිසක් ඒ කාලේ හිටිය බව තමයි එයින් අපිට ප්‍රකාශ කරන්නට පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපි කල්පනා කළොත් චීනය කියන ඒ මහරජ්‍යයටත් ලංකාවේ භික්ෂුණීන් වහන්සේලා නන්දි කියන අපේ වෙළඳ ව්‍යාපාරිකයාගේ නැව මාර්ගයෙන් ගිහිල්ලා ඒ චීනයේ පවා භික්ෂුණී ශාසනය ව්‍යාප්ත කරන්න කටයුතු කළා තිබෙනවා. එතකොට ඒ වගේ දියුණු තත්ත්වයක් අපේ රටේ තිබුණා භික්ෂුණී ශාසනය සම්බන්ධයෙන්. දැන් ඔය චීනයට ගිය භික්ෂුණීන් වහන්සේලා සම්ප්‍රාප්ත වුණේ නැන්ජින් කියන නගරයටයි. අපේ අනුරාධපුරේ ඉඳලා නැන්ජින් නගරයට බොහොම පහසුවෙන් ගමන් කළ හැකි මාර්ගයක් ක්‍රමවේදයක් තිබිලා තියෙනවා. ඒ කොයි වගේද කියනවා නම් අනුරාධපුරේ ඉඳලා මේ ඉන්දියාවේ තිබෙන මේ අගනුවරට ඒ කාලේ පැල්ලුප් නුවරට සති දෙකකින් යන්න පුළුවන්කම තිබුණා. ලංකාවේ අනුරාධපුරේ ඉඳලා මේ තඹගොල්ල පටුනට සතියයි එතන ඉඳලා තඹගොල්ල පටුනේ ඉඳලා ඉන්දියාවට සතියකින් යන්න පුළුවන්. එතන ඉඳලා ගංගානංගඟ දිගේ තව සතියකින් අගනුවරට ධර්මාශෝක රජුරු හිටිය අගනුවරට යන්න පුළුවන්. ඒ වගේම තමයි අනුරාධපුරේ ඉඳලා චීනයේ පහළ ස්ථානයට ගිහිල්ලා එතනින් කට ඇතුළට ගමන් කරන්නට පුළුවන් යම් බොහොම මේ මාර්ගයක් තිබිලා තියෙනවා. ඒ අනුව තමයි අපේ නන්දි කියන ඒ නාවිකයා චීනයට ගිහිල්ලා බඩු ගේන්නත් මෙහෙන් චීනයට යන්නත් නාවික සේවාවක් පවත්වගෙන ගියේ. ඒ අනුව ගිය භික්ෂුණීන් වහන්සේලා කීප නමක් නැන්ජින් නුවරට සම්ප්‍රාප්ත වෙලා ඉන්න වෙලාවේ චීනයේ භික්ෂුණී ශාසනය ආරම්භ වෙනවා ගුණවර්ම කියන හාමුදුර නමක් වැඩම කරලා. එතනදී ඇති වෙනවා මේ අර උබතෝ සංඝයා භික්ෂු භික්ෂුණීන්ගේ දෙගොල්ලන්ගේම සහභාගීත්වෙන්ද ඔබතුමීලා මහානුක සම්පදා ලැබුවේ කියලා. නෑ හාමුදුර නමක් තමයි අපි මහානගරේ කිව්වාම ඒකනේ මේ සම්ප්‍රදාය කියලා. නැවත නන්දි ලංකාවට ඇවිල්ලා ඊළඟ සැරේ යනවා තව භික්ෂුණීන් වහන්සේලාට පිරිසක් එක් කරගෙන ගිහිල්ලා ඒ දෙපාරෙන්ම සංයුතියෙන් තමයි නැවත ආරෝප සම්පදාවන් පිටුවන්නේ. එතකොට දැන් ඒ නගරය කියන්නේ නන්ජින් නගරය කියලා. නන්ජින් කියලා කියන්නේ දැන් ඔය බෙයිජින් නන්ජින් කියලා කියන්නේ උතුරු නගරය දකුණු නගරය කියන එක. දකුණු නගරය තමයි නන්ජින්. ඒ කාලේ
රජුරු හිටියේ නැන්ජිං වල. තා තමයි ඒ ප්‍රධාන අගනුවරට ගියේ. දැන් මම චීනයේ අධ්‍යාපනය ලැබුවෙත් නැන්ජිං විශ්වවිද්‍යාලේ. ඒකට ඒ නගරයේ තමයි අපේ විශ්වවිද්‍යාලය තිබුණේ. ඉතින් ඒ වායේ තිබිච්ච යම් යම් වර්තාවන් සොයාගෙන මම ගියා බලන්න මේ විහෙර මේ ස්ථානේ. ඒ කියන්නේ මේ වර්තාවල සඳහන් වෙනවා ඒ චීනයේ අගරජ මේ රජතුමා අපේ තේසාලා භික්ෂුණියට බොහෝම උනන්දුවෙන් සලකලා රජතුමාගේ මාලිගාවෙන් දකුණු පැත්තේ තියෙන ගඟෙන් එහා තියෙන ප්‍රදේශයේ පන්තලක් හදලා දුන්නයි නතර වෙන්නේ කියලා. ඉතින් දැනට තියෙන ඒ නටබුන් හොයාගෙන ගිහිල්ලා මම බැලුවා ගඟක් නම් නෑ දැන් යට වෙච්ච ජලපහරක් තියෙන්නේ. එතනින් එහා ප්‍රදේශය කියලා ප්‍රදේශයක් තියෙනවා. සාමාන්‍ය මේ මුඩුක්කු ගෙවල් තියෙන අක්කර පහක විතර. ඉතින් ඒ වාස්යෙන් ගිහින් බලනකොට තැනක් තිබුණා පර්ණ පන්තලක් කියලා සඳහන් කරපු මේ ගෙවල් වල ඇස්සේ. ඉතින් අනුමාන වශයෙන් අපිට පුළුවන් කල්පනා කරන්න තේසාලා භික්ෂුණිය මේ ප්‍රදේශයේ පන්සලක තමයි ඉන්නේ නැත්තේ කියලා. නැන්ජිං නුවර. ඉතින් ඒ වගේ අපේ භික්ෂුණීන් වහන්සේලා දේශ දේශාන්තරවල පවා වැඩම කරවලා ඒ තමන්ගේ ශාසනික සේවාව ඉතා ඉහලින්ම අනුරාධපුර යුගයේ ක්‍රිස්තු වර්ෂ 4 වෙනි 5 වෙනි කාලවල වලදී සිද්ධ කරලා තියෙනවා. අභාග්‍යයකට වගේ ඒ தত্ত্বය අපිට අහිමි වන්නේ මේ පර දේශවලින් පැමිණි විශේෂයෙන්ම ඉන්දියාවෙන් පැමිණි මේ ආක්‍රමණයන් නිසා භික්ෂු ශාසනයත් විනාශ වෙලා යනවානේ. 11 වෙනි සේවාසනයකට භික්ෂු දෙකම විනාශ වෙලා යනවා. පරසතුරු ආක්‍රමණ නිසා. ඉතින් අපේ රජවරු රුවල් මාර්ගයෙන් තායිලන්තේ බුරුමේ වගේ රටවලින් උපසම්පදාව ගෙනල්ලා භික්ෂු ශාසනය පිහිටවන්නට කටයුතු කළත් භික්ෂුණී ශාසනය සම්බන්ධයෙන් තිබිච්ච මතවාදයන් සහ ගැටලුකාරී තත්ත්වයන් නිසා සමහරට ඒ ගමනාගමනවල තිබිච්ච ප්‍රශ්නත් නිසා භික්ෂුණී ශාසනයක් නැවත පිහිටවන්න ඕන කියන එක එච්චරම කල්පනා කළේ නැහැ. ඉතින් අපිට ප්‍රකාශ කරන්න පුළුවන් අනුරාධපුර යුගයේ 11 වෙනි සතවර්ෂයේ වෙන තෙක් හොඳ දියුණු භික්ෂුණී ශාසනයක් අපිට තිබුණා. ඒ අය අට ලෝකයට විශාල වශයෙන් සේවය කළා කියන කාරණය. ඒක ඉතා වැදගත්. ඒත් එක්කම ස්වාමීන් වහන්ස අපි දන්නවා මේ සංගමිතා තෙරණියගේ වැඩමවීමත් එක්ක ලංකාවට වැඩම වෙනවා අති උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ ලංකාවට දඹකොළ පටුනේ. ඉතින් මේ වැඩමවීම මොන ආකාරයකටද සිද්ධ වුනේ? ඔව් දැන් අර කලින් මතක් කළා වගේ මිහිඳු මහ රහතන් වහන්සේගේ උපදේශකත්වයෙන් අරිට්ඨ කුමරු ප්‍රධාන පිරිස ඉන්දියාවට වැඩම පැමිණ ගිහිල්ලා සංගමිත්තා මහ රහත් මෙහෙණින් වහන්සේ වැඩමවාගෙන ආයේ භික්ෂුණී ශාසනය පිහිටෙව්වා. ඒකම අපිට ලැබිච්ච ඉතාම වාසනාවන්තම දේ තමයි අපේ ජයශ්‍රී මහ බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව වැඩමවා ගන්නට පුළුවන්කම ලැබීම. ඇත්තටම ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ ලංකාවට වැඩමවන්න ඕනෑය කියන මේ අදහස අපේ පොතපතේ වාර්තා වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රාර්ථනා පහක් තිබුණා. ඒ පහෙන් එකක් හැටියටයි. ඉතින් ඒ අනුව තමයි මිහිඳු මහ රහතන් වහන්සේ පැහැදිලි කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රාර්ථනා පහක් පහෙන් එකක් හැටියට තමයි මේ දක්ෂිණ ශාඛාව ලංකාවට වැඩමවා ගන්නට අවශ්‍යයි කියලා ධර්මාශෝක රජතුමාට මතක් කරන්නට කියලා. ඒ වෙලාවේ මොග්ගලිපුත්ත තිස්ස මහ රහතන් වහන්සේ ප්‍රකාශ කරනවා රජතුමාට. ඔව් එහෙම දෙයක් තියෙනවා. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේ පිට දුන්න මේ ජයශ්‍රී මහ බෝධියේ ශාඛාව යවන්න කියලා. ඒ අනුව තමයි දෙවන මේ අපේ ධර්මාශෝක අධිරාජයා බෝධීන් වහන්සේ ළඟට ගිහිල්ලා අදිෂ්ඨාන කළාම ඒ ජයශ්‍රී මහ බෝධියේ දක්ෂිණ ශාඛාව කිසිම ඡේදනයකින් තොරව මේ රත්තරන් භාජනයට තැන්පත් වුණා කියලා සඳහන් වෙන්නේ. ඊට පස්සේ ඉතාමත් උස්සවාකාරයෙන් උස්වාසයෙන් තමයි ධර්මාශෝක රජතුමා ඔය ගංගානම් ගඟ දිගේ මේ නැව්වලින් ඇවිල්ලා
ताम्र लिप्ती के ना में वराय तमिना देना हताक ये गामंटे आना वाले के ना संधान कर लाती बना तुम्हें आवाल पशु को मांग कर में ऐवले इतनी तमाय लंका वटा मुद्दू मार्ग गेंग में दक्षिण साकावत संगमित्ता रहत में निन्वाहन से विनात नौ कुद विनात वटना के ना द्राविड़ों देख कर लंका वटा पिटात कर ला ये वाले तो वो आपे लंका वे दंबुगला पटूना के निस्तान इन तमाय नए उबाहिन ने ये स्थान ये डगी आपे देवानाम विदेश महाराज तुमा में गंग मुहूदे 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 मैदर डगी हिल लायत तेरे पाइंगिंग बहुत साध्दा भक्ति इन तमाय ये बोधिन वाहन से कारवाटक मुहूदे डगी हिल लातमाय जैसे महाबोधि साकाव आरके नहीं बिल्ला तेंदला सत में लंकावट में हाट बड़ा मुआगे ने इन्ने ऐबिल्ला अनुराधपुरे रोपने कल्ला बहुम वटिना वास्तव कहती है लापिटा संधान कराने ने पुलुआ तो कोट उस्वास्त्री एंगे सिद्ध कल्ला पुद्सात कार पवत्तला महामेवना उयनेल अलंकार मत विधियटे ये साकाव जैसे महाबोधि සාකාවක් අපේ රට වඩම්මගෙන ඇවිත් බුදුරජාණන් වහන්සේගේ ප්‍රාර්ථනා වලින් එකක් හැටියටයි ඒ සඳහන් වන්නේ. ඒක වැදගත් ඓතිහාසික අවස්ථාවක්. ස්වාමින් වහන්ස මේ සමගම මම ඔබ වහන්සේගෙන් විමසන්නට කැමැති භික්ෂුණී ශාසනය පිහිටවීමත් සමග කාන්තාවන්ට ඇති වුණු විමුක්තිය මේ විමුක්තිය නිසා කාන්තාවන්ට සිදු වුණු සේවය මොන වගේ එකක්ද? ඔදන් අපි ඉස්සල්ලා සඳහන් කළා වගේම සංගමිත්තා මහරහත් මෙහෙණින් වහන්සේ වැඩමවලා ලංකාවේ භික්ෂුණී ශාසනය පිහිටුවීමෙන් පස්සේ අනුලා දේවිය ප්‍රධාන කුලකාන්තාවන් රාශියක් පැවිද්දටපත් වුණා. ඒ අනුව මේගොල්ලන්ගේ පෞද්ගලික ආධ්‍යාත්මික විමුක්තිය සමාජමය වශයෙන් සමාජයට විශාල සේවයක් කිරීමට නායකත්ව භූමිකාවක් අනුගමනය කිරීමට අවස්ථාව අපේ කුලකාන්තාවන්ට මේ තුලින් ලැබුණා. ඒ නිසා තමයි ඒගොල්ලෝ පොත්පත් ලිවීම විදේශ යන්ත්‍ර මේ ධර්මයේ ප්‍රචාරය කිරීම වගේ මහා වටිනා කටයුතු වල යෙදෙන්නට ඒගොල්ලන්ට හැකියාව ලැබුණේ. ඉතින් අපි දන්නවා අපේ සමාජයන් අතීත සමාජය තුලත් ඒ වගේ වද වුණත් අපි දන්නවා කාන්තාවට අඩු සැලකිල්ලක් මේ අපේ සමාජයන් තුළ තියෙනවා. ලංකාවෙත් ඉන්දියාවෙත් චීනයේ පවා ඒ අපේ බොහෝ සංස්කෘතීන් වල එක දැකිය හැකි ලක්ෂණයක්. මේ தත්ත්වය ඉතාමත්ම උග්‍ර විදිහට බරපතල ලෙස ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ බුදුහාමුදුරුවන් කාලෙත් තිබුණා. ඒකට හේතුව කාන්තාව පහත් කොට ධර්මයේ වශයෙන් දේශනා කරපු බ්‍රාහ්මණ ආගම බලවත්ව තමයි ඒ කාලේ තිබුණේ. ඒ නිසා බ්‍රාහ්මණ ආගමෙන් කිසිම සමාවක් කාන්තාවට තිබුණේ නැහැ ඇත්තටම. එයා නිතරම තමන්ගේ ශ්ලෝකවලින් මහා බ්‍රාහ්මයාගේ ප්‍රකාශනයන් හැටියට ඉදිරිපත් කළේම කාන්තාව අසුද්ධ වස්තුවක් උපදින්ම පෞකාරයි ශුද්‍රයා හා සමානයි කවදාක්වත් ඇයට සමාජයේ ස්වාධීන ස්වතන්ත්‍ර තත්වයක් නොදිය යුතුයි කියන ආකල්පය තමයි ඒගොල්ලන්ගේ තිබුණේ. එතකොට බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ ඒ වගේ සමාජයක. සමේ බ්‍රාහ්මණ ආකල්පවලින් පිරිච්ච කාන්තාව පහත් කොට සලකපු සමාජයක පහළ වුණු බුදුරජාණන් වහන්සේ තමයි භික්ෂුනි ශාසනය පිහිටුවන්නේ. ඒක විශාල અભිහිත ක්‍රියාවක් ඇත්තටම. දැන් අපි දන්නවා එක අවස්ථාවක ඒගොල්ලන්ගේ ශ්ලෝකවල සඳහන් වෙනවා කාන්තාව කාන්තාවක් මේ කුංචි කාලේ පියා යටතේ ඉන්න ඕනේ. ඊළඟට තරුණ වයසේ තමන්ගේ ස්වාමියා යටසේ. ඊට පස්සේ ස්වාමියා මිය ගියොත් තමන්ගේ වැඩිමහල් සහෝදරයා යටතේ. මේ කාන්තාවට නම් ස්වාධීනව ඉන්න හැකියාවක් නැහැ. ඒ තරම් ඇය දුර්වල වස්තුවක් හැටියට තමයි දක්වලා තිබෙන්නේ. ඒ නිසා ඒ தત્ත්වය කඩාගෙන යන්න දැන් අපි එක තැනක අපි දන්නවා කාන්තාවට ආගමික නිදහස තිබුණේම නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ තමයි
කාන්තාවට මේ භික්ෂුනි ශාසනය පිහිටුවලා වැඳුම් පිදුම් ලබන්නට සමාජයේ උසස් තත්ත්වයකට පත් කරන්නට මුලින්ම කටයුතු කරලා තියෙන බුදුදහම තුලයි. ඉතින් ඒ අනුව ඒ උසස් තත්ත්වයකට ඉන්දියානු සමාජය තුල භික්ෂුනි ශාසනය පිහිටුවීමෙන් කාන්තාවට බුදුදහම තුලින් ලබලා දීලා තිබෙනවා. දැන් භික්ෂුනි ශාසනය ලංකාවට පැමිණියාට පස්සේ අපේ ශ්‍රී ලංකේ කාන්තාවන්ටත් ඒ දායාදේ ලැබෙනවා. ඒ නිසා තමයි අපිට උනත් අපේ ඉතිහාසයේ තුල රජිනියුරු පවා ඉඳලා තියෙනවා. ශ්‍රේෂ්ඨ කුල කාන්තාව වැදගත් චරිත අපේ ඉතිහාසයේ තුල අපේ අපිට දකින්නට ලැබෙනවා. ඒ අනුව කල්පනා කරනකොට මේ භික්ෂුනි ශාසනය පැමිණීමෙන් විශාල සේවයක් අපේ ඉන්දියානු සමාජයටත් ලංකා සමාජයටත් සිද්ධ වෙලා තිබෙනවා. ඒ අයගේ අධ්‍යාත්මික විමුක්තියත් ඒ වගේම සමාජීය වශයෙන් විශාල නායකත්වයක් දරන්න පුළුවන් පිරිසක් බවට පත්වීමට එය හේතු වුණා. අනිත් එක තමයි සංකල්පීය වශයෙන් බුදුදහම කාන්තාව ගැන තිබිච්ච අර වැරදි චිත්‍රය ඉවත් කරන්නට සෑහෙන සේවාවක් සිද්ධ කළා. දැන් අපි දන්නවා සෝමා භික්ෂුණීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ කාලේ බණ භාවනා කරමින් ඉන්නකොට මාර්යා ඇවිල්ලා ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නේ තමයි යන්තං විසීහි පත්තබ්බං මහා විහිර්ය ආධික ඍෂිවරු වැනි අය විසින් ප්‍රාර්ථනා කළ යුතු. ඨාණං දුරවි සම්භවං බොහොම අමාරුවෙන් ලැබිය යුතු. ඨාණං දුරවි සම්භවං නතං ද්වංගුල පඤ්ඤාය මේ දෑඟුල් ප්‍රඥාවක් තියෙන කාන්තාවක් විසින් කොහොමද ඒ වගේ අමාරු තැනක් ලබා ගන්න භාවනා කරලා විමුක්තිය ලබා ගන්න කෙසේද කියලායි මාර්යා අහන්නේ. ඒකට සෝමා භික්ෂුණීන් වහන්සේ දුන්න පිළිතුරු තමයි ඉත්ති භාවකින් කයිලා. ස්ත්‍රී භාවය කියන එක ඇත්තට වැදගත් ප්‍රශ්නයක් නෙමෙයි, ස්ත්‍රියෙක්ද පුරුෂයෙක්ද කියන එකයි. චිත්තම්මි සුසමායිද හිත එකඟ කර ගන්න පුළුවන් නම් ඥානම්හි වත්තමානම් හොඳට නුවණ තියෙනවා නම් සම්මා ධම්මා විපස්සිතෝ ධර්මයේ හොඳට දැනගත්ත හැකි නම් කාන්තාවද්ද පුරුෂයෙක්ද කියන එක වැදගත් නැහැ. ඔහු හෝ ඇයට යුක්තියට ළඟා වෙන්නට පුළුවන්. දැන් මේ අදහස ඇත්තටම බුදුදහම තමයි නිර්මාණය කරන්නේ. නැත්තම් බමුණු සමාජයේ එහෙම කාන්තාවකට අදහස් කියන්න බෑ ඇත්තටම. බුදුදහමෙන් ලැබිච්ච පන්නරේ නිසා තමයි ඒ සෝමා භික්ෂුණීන් වහන්සේට ඒ දැනුම ලැබුණේ. යාඩම් ඒ ආත්ම ශක්තිය ආවේ කියන්නට නෑ. ස්ත්‍රීන් වන අපිටත් පුරුෂයන් වගේම ඒ යුක්තිය ලබා ගන්න පුළුවන්. ඒ වගේ මතවාදී තලය තුල බුදුදහම කාන්තාවට විශාල උපකාර වෙන විදිහ අදහස් බුදුදහමෙන් දායාද කරලා තියෙනවා. දැන් අපි දන්නවා අර කුණ්ඩල කේසි වගේ කතාන්දරවලත් නසෝ සබ්බේසු ඨානේසු පුරිසෝ හෝති පණ්ඩිතෝ හැමතැනම මිනිහා නෙමේ පණ්ඩිතයෙක් වෙන්නේ. සමහර තැනක බුද්ධිමත් ස්ත්‍රියද දැනුගත් විදිහට පණ්ඩිතයෙක් වගේ කටයුතු කරන්න පුළුවන් කියලා. එතකොට අර උගල සමායිතිය කියලා කියන සමහර උදවිය මම නම් කල්පනා කරන්නේ සමායිතියට වඩා නිසි අයිතිය නැත්තම් නිසි తත්වය කොහොම වුණත් පුරුෂයා හැමතිස්සෙම බුද්ධිමත් ස්ත්‍රිය පහත් කියන සංකල්පේ නෑ එතන. එතන තියෙන්නේ තම තමන්ගේ ඥාන ශක්තිය අනුව පුළුවන්කම තිබෙනවා ස්ත්‍රී පුරුෂ භාවයේ වැදගත් භාවයෙන් අඩු වෙලා කටයුතු කරන්න සමාජයේ හැකියාව තියෙනවා. එතකොට ඒ කියන ශක්තිය දැනුම නිර්භීතකම බුද්ධ학මෙන් තමයි කාන්තාවට ලබා දෙන්නේ. එතකොට ඒ බුදුදහම ලංකාවට පැමිණියෙන් පස්සේ ලංකාවෙත් අර මුකුලිත වෙලා හිටිය කාන්තාවට විශාල තත්ත්වයක් ලැබෙනවා. රජිනක් වෙන්න පොත් ග්‍රන්ථ රචනා කරන්න අපිටත් විමුක්තිය ලබා ගන්න පුළුවන් බණ භාවනා කරන්න. විහාරස්ථානෙට ගියාම ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැනේ. හැමෝටම බණ භාවනා කරලා ආධ්‍යාත්මික මුක්තිය ලබා ගන්න පුළුවන්. ඒ වගේ අර සමාජයේට විශාල මේ වැදගත් වෙන විදිහට කාන්තාවගේ තත්ත්වයේ වෙන විදිහට ප්‍රායෝගිකවත් ආකල්පමේ වශයෙන්ුත් බුදුදහම වටිනා දායාදයක් නැත්තම් පන්නරයක් මේ කාන්තාවන් උදෙසා ලබා දීලා තිබෙනවා. ඒ වාසනාව ශ්‍රී ලාංකික කාන්තාවන්ටත් මේ සංගමිත්තා රහත් මෙහෙණින් වහන්සේගේ පැමිණීමෙන් ලැබුණා කියන එක අපිට මතක් කරන්නට පුළුවන්.
ස්වාමීන් වහන්සේ මීළඟට ඔබ වහන්සේගේ නිවසමන්නට කැමති වර්තමානයේ භික්ෂුණී ශාසනයේ තත්වය කුමක්ද? එහි නැවත ඇතිවීම මොන ආකාරයකටද සිදුවිය යුත්තේ? ඔව් දැන් අපි භික්ෂුණී ශාසනයේ ඉතිහාසයේ ලංකාව සම්බන්ධයෙන් මුලින්ම ප්‍රකාශ කළා 11 වෙනි සියවසෙන් පස්සේ භික්ෂුණී ශාසනයේ අභාවයට ගියයින් පස්සේ නැවත අපේ රජවරුන්ට වෙනත් රටකින් ගෙනල්ලා ඒ පිහිටවීමට අවස්ථාවක් ලැබුණ නැහැ. ඒ අනුව තේරවාද ක්‍රමයට තිබුණු ඒ භික්ෂුණී ශාසනය අභාවයට ගිය හැටියට තමයි අපි සලකන්නේ. දැන් වර්තමානයේදී බුදුරජාණන් වහන්සේගේ කාලයේ භික්ෂුණී ශාසනය පිහිටවපු ආකාර කීපයක් තිබුණා. පළමුවෙන්ම මහප්‍රජාපති ගෝතමියට භික්ෂුණී ශාසනය උන්වහන්සේ දුන්න අෂ්ටගරු ධර්ම පිළිගැනීම තුළින් ඒකම අවස්ථාවයි. ඊට පස්සේ භික්ෂුන් වහන්සේලා තමයි භික්ෂුණී වහන්සේලාව උපසම්පදාවට පත් කරන්නේ. ඒකදී ඇතිවෙච්ච මේ ප්‍රායෝගික ගැටලු භික්ෂුවක් අපි වුණත් මහානක මේ උපසම්පදාව දෙනකොට අපෙන් අහන ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ ප්‍රශ්න තිබුණ තමයි භික්ෂුණී කාන්තාවක් වෙන සාමනේරි මේ තෙරණියකිනුත් අහන්නේ. එතකොට අර පුරුෂයෙක් විසින් ඇසිය යුතු ප්‍රශ්න එම අහනකොට ඇති වුණා ප්‍රායෝගිකව යම් යම් ගැටලු. මේක බුදුරජාණන් වහන්සේට වාර්තා කළා. උන්වහන්සේ කිව්වා එමනම් ඉස්සෙල්ලා කාන්තාව උපසම්පදා කරලා දෙවනුව භික්ෂුන් වහන්සේලාගෙන් ඒක අනුමත කරවා ගැනීමක් සිදු කළ යුතුයි කියලා. ඒක දෙවෙනි උපසම්පදා වගේ තත්වයක්. ඒක තව උපතෝ සංඝ උපසම්පදාව කියලා කියන්නේ. දැන් ඊට පස්සේ මේ ක්‍රමය ආරම්භ කළාම පළවෙනි ක්‍රමය අභාවයට ගියා. ඒ කියන්නේ භික්ෂූන් වහන්සේලා විසින් උපසම්පදාව දෙන එක අභාවයට යනවා. දැන් ක්‍රියාත්මක වෙන්නේ කුමක්ද? මුලින් භික්ෂුණීන් වහන්සේලා මේ කාර්යයන් ඉවර කළා. භික්ෂූන් වහන්සේලාගෙන් නැවත එක්තරා ප්‍රමාණයක අනුමත කරවා ගැනීමක් තමයි සිද්ධ වෙන්නේ. එතකොට දැන් කාලයාගේ අවෑමෙන් අර උපතෝ සංඝ කියන භික්ෂුණී පිරිසක් අභාවයට ගියාට පස්සේ දැන්ගින්න සාමණේර සිල්මාතාවන්ට භික්ෂූන් වහන්සේ නමක්ගෙන් උපසම්පදාව ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තමයි තිබුණේ. ඉතින් සමහර උදවිය කිව්වා බුදුරජාණන් වහන්සේ ඒ පළවෙනි නීතිය අහක් කළ නැහැ දෙවෙනි එක කළාට. සමහරු ප්‍රකාශ කළා නැහැ දෙවෙනි එකක් දෙන්නේ පළවෙනි එක අහක් කළා තමයි. පළවෙනි ක්‍රමයේ අසාර්ථක නිසා තමයි දෙවෙනි ක්‍රමයකට යන්නේ. නිසා භික්ෂුවකට බෑ සාමනේරි කාන්තාවක් සාමනේරි දසිල් මාතාවකට උපසම්පදාව දෙන්න කියලා කිව්වා. ඊළඟට අනිත් ක්‍රමයේ තමයි මේ උපතෝ සංඝ යහනන් ඉන්න ඕන. භික්ෂුන් වහන්සේලා භික්ෂුණීන් වහන්සේලා දෙගොල්ලම එකතු වෙලා තමයි මෙහෙම කරන්න ඕන. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ අපිට උපතෝ සංඝය නැහැ. ඒ නිසා ලංකාවෙන්ම චීනයට ගිය භික්ෂුණී ශාඛාවක් වශයෙන් චීන භික්ෂුණීන්ලා උපතෝ සංඝය වෙනුවට ගෙනල්ලා මේක කරන්න පුළුවන්ද කියන ක්‍රමවේදය. ඒ අනුව තමයි ඔය මීට වසර කීපයකට කලින් අපේ ලංකාවේ භික්ෂුන් වහන්සේලා එකතු වෙලා ඉන්දියාවේ මහබෝධි මේ අපේ මහබෝධිය සහ ජයශ්‍රී මහබෝධිය ළඟ මේ චීන භික්ෂුණීන් වහන්සේලාත් කොරියන් භික්ෂුණීන් වහන්සේලාත් සහ ලංකාවේ භික්ෂුන් වහන්සේලා චීන භික්ෂුන් වහන්සේලා ඔක්කොම එකතු වෙලා උපතෝ සංඝ ප්‍රශ්නයට පිළිතුරක් වශයෙන් එකතු වෙලා අපේ ලංකාවේ 19ක් භික්ෂුණීන් සිල්මානිවරු උපසම්පදාව දීලා පිහිටවනවා. ඊට පස්සේ මේකේ අර්බුදයක් තියෙනවා කියලා එක එක්කෙනා විවේචනයට ලක් වුණාට පස්සේ ඒ අය ඒ 19 ගෙන් කීප නමකුත් තවත් අයත් එකතු වෙලා වෙනම විදිහට අර මුල් ක්‍රමයට අපේ භික්ෂූන් වහන්සේලාටම පුළුවන් භික්ෂුණීන්ට උපසම්පදාව දෙන්න කියලා අර මුලින්ම ඇති වෙච්ච ක්‍රමයට කටයුතු කරගෙන යනවා. ඉතින් මට තේරෙන විදිහට දැන් දෙවර්ගයක භික්ෂුණීන් වහන්සේලා අපිට ඉන්නවා. ඔක්කොම එකතු වුණා තුන් වර්ගයක් ඉන්නවා. දස්සිල් සිල්මෑණිවරුන්ගේ සංගමය සහ ওই දෙවර්ගයට උපසම්පදා වෙච්ච භික්ෂුණී පිරිස් දෙක. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ අර විදිහේ ක්‍රම දෙකට කිරීම සාර්ථකද කියන එක, පිළිගත හැකිද කියන එකයි.
එතකොට තේරවාද අපේ ඔය තායිලන්තය, බුරුමය, ශ්‍රී ලංකාව වගේ තේරවාද කාම්බෝඩියා සහ ලාඕස් කියන මේ රටවල් සියල්ලම ඒ කාරණාව පිළිගන්නේ නැහැ. තාම පිළිගන්නේ නැහැ. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේ තමකට කණ්ඩායමකට පුළුවන් උපසම්පදාව භික්ෂුණියකට ලබා දෙන්න. දස්සිල් මාතාවකට කියන එක පිළිගන්නේ නැහැ. ඒක විනය විරෝධී කටයුත්තක් හැටියට තමයි කතා කරන්නේ. ඊළඟට චීනයට ගිහිල්ලා ඒ සම්බන්ධයෙන් මහායාන භික්ෂුණීන්ගේ ආභාෂයෙන් අර උගතෝ සංඝයා කරන ඒ දෙවෙනි ක්‍රමයට ඒකෙත් ප්‍රශ්න ඇති වෙලා තිබෙනවා. ඒ කියන්නේ විශ්වාසය අඩු වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි දැනට චීනයේ ඉන්නේ ලංකාවේගේ භික්ෂුණීන් ආදලට සමාන පිරිසක් නෙමෙයි. අපි එහෙම මූලාශ්‍රයක් හොයාගත්තට චීන භික්ෂුණීන් වහන්සේලාගේ ස්වරූපයත් අපේ භික්ෂුණීන් වහන්සේලා තේරවාද ක්‍රමයට නෙමෙයි ඒගොල්ලෝ ඉන්නේ. දැන් මේ ගැන පරීක්ෂා කරන්න ඇත්තටම අපේ කණ්ඩායමක් යවනවා. මට මතකයි හැටියට සිරිමාව බණ්ඩාරනායක මැතිනේ කාලේ වෙන්න ඕනේ. චීනයට යවනවා. ගිහිල්ලා බලන් එන්න එහේ චීන භික්ෂුණීන් වහන්සේලා ඉන්නවාද කියලා. කවුද යවන්නේ? මඩිය පඤ්ඤා සීමානායක ආරු කන්නිමාර සුමංගලාමඳුරු ඊළඟට අපේ එම්පිටකතර ඥානසීහාමඳුරු වගේ මහා ශ්‍රේෂ්ඨ සාදුලා යන්නේ. ඒ ප්‍රශ්නම ගිහිල්ලා චීනයේ බොහෝ තැන්වල ඇවිදලා ඒ සාකච්ඡා සම්බන්ධන පවත්තලා මෙහි ඇවිල්ලා වාර්තාවක් සපේනවා. දෙනමක් කියනවා ඉන්නවයි කියලා. පුළුවන් කියලා. අනිත් තුන් නම කිව්වා නෑ අපිට තෙරවාද භික්ෂුණීන් වහන්සේලා එහෙ නෑ නිසා එහෙන් ගේන්න බෑ කියලා. නිසා ඒ කතාව එතනින් ඉවරයි ඇත්තටම. පස්සේ තමයි මේ මෑතක ඔය ආපහු මේ උපතෝ සංඝ ප්‍රශ්නෙට චීන භික්ෂුණීන් සහ කොරියන් භික්ෂුණීන් එතකොට කොරියන් අයත් මූලයේ ලබන්නේ චීන සංස්කෘතියෙන්නේ. එනිසා චීන, කොරියන් කියන මහායාන, තායිවාන් භික්ෂුණීන් වහන්සේලා අරගෙන අරුබුදෝ සංඝයා සම්පූර්ණ කරගන්නවා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ තාම ලංකාවේ එය ගැන පිළිගැනීමක් නැහැ. ලංකාවේ ආණ්ඩුවෙන් භික්ෂුණී කියන වචනය භාවිත කරන්න දෙන්නේ නැහැ ඒගොල්ලන්ට කාර්යාල මට්ටමින්. උදාහරණයක් කියනවා නම් දැන් විශ්වවිද්‍යාලයක උපාධියක් ගත්තොත් භික්ෂුණී කියන නම දාන්න බෑ උපාධි සහතිකයට. ඒකට දාන්න ඕනේ එක්කෝ මෙහෙණින් වහන්සේ කියන වචනේ දාන්න පුළුවන්, ඊළඟට වෙන වචනයක් දා භික්ෂුණී කියන වචනේ දාන්න පුළුවන්කමක් නැහැ. ඉතින් ඒ නිසා මේක නැවත ඇති කරන්න පුළුවන්ද කියන ගැටලුව තාම තියෙනවා. දැන් ඇති කළ තිබුණාට ඒක පිළිගැනීමක් නැහැ තේරවාද සම්ප්‍රදාය තුල. තේරවාද සම්ප්‍රදාය තුල පිළිගන්නා විදිහට ක්‍රමයක් සොයාගන්න එක තමයි අවශ්‍ය වෙන්නේ. ඒක සඳහා අමාරු කාර්යයක් වන්නේ අපිට ওই ක්‍රම දෙක තමයි භාවිත කරන්න තියෙන්නේ. එක්කෝ භික්ෂුන් වහන්සේලා එකතු වෙලා කාන්තාවන්ට දෙන්න ඕන උපසම්පදා. ඒක දැන් කරනවා සමහරු. ඒකට පිළිගැනීමක් අවශ්‍යයි. මොකද අපේ ඉහළ මට්ටමේ පිළිගැනීමක් නැහැ සංඝ ශාසනයේ. අර ද්විතීයක මට්ටමේ හාඳුල්ලා තමයි ඒක කරන්නේ. ඒ නිසා ඒකට තාම මහානායක හිමිවරු අතර පිළිගැනීමක් ඉහළ මට්ටමේ පිළිගැනීමක් ඒ ක්‍රියාවලියට නැහැ. මහායාන සම්බන්ධ වෙලා කරපු එක ගැන ඉතින් කොහොමත් එච්චරම පැහැදීමක් නැහැ. ඉතින් අනිත් පැත්තෙන් භික්ෂුණී ශාසනය පිහිටුවීම සඳහා අනාගතයේ මෛත්‍රී බුදුහාඳුරු නැවත පහළ වෙන දුරු කල් දාන එකත් එච්චරම ගැළපෙන කාර්යයක් කියලා මම හිතන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඊට මෙහා මොනවා හරි අපිට යම් කිසි ක්‍රමවේදයක් පුළුවන් නම් මේ තේරවාද රටවල් පහ එකතු වෙලා විශ්වනි ශාසනයේ යම් කිසි නෛතික බලයක් ලැබෙනසේ කටයුත්තකට යන්න මම හිතන්නේ ඒක සාධාරණ තීන්දුවක් කියලා මගේ නම් කල්පනාව. කොහොම නමුත් අර ඕක තමයි දැනට තියෙන తত্ত্বය. සමහරු භික්ෂුණීන් කියලා කියා ගන්නවා නමුත් පිළිගැනීමක් නැහැ ඒකට. සමහරු සීල මාතාවරු හැටියටම ඉඳගෙන මේ කටයුතු කරගෙන යනවා. ඉතින් නැවත ඇතිකල හැකිද කියන ප්‍රශ්නෙට වඩා හොඳයි නැවත ඇතිකල යුතුද කියන ප්‍රශ්නය අපි සාකච්ඡා කරනවා නම්. මොකද කාන්තාවන් වශයෙන් විසුණුන් ආසලා ලොකු සේවයක් කරන්න පුළුවන් සිල්මාරි උන්ටත් පුළුවන්. දැන් ඒ අයට පුළුවන් ඇත්තටම සමාජයේ විශාල සේවයක් කරන්න භික්ෂූන්ට වඩා අර පවුල් වලට සමීප වෙන්න පුළුවන්. කාන්තාවන් හැටියට දැන් ගෙදර කුස්සියෙම යන්න පුළුවන්. නේ භික්ෂුණී නාන්තර කෙනෙකුට සිල්මායන කෙනෙකුට ගෙදර කුස්සියටම ගිහිල්ලා ඒක ඇත්ත එක සමීපව ඒගොල්ලන්ගේ ප්‍රශ්න හඳුනාගෙන සමාජයට විශාල සේවයක් කරන්න පුළුවන්.
अतम अत्यावश्यवेन भिक्षुनियाद शीलमातावदुट वदा सुंदर किरीम सन्दे तत्कलबादीम मंगिता वेदगा इनषा नवत मे प्रश्न अब सलकल बल उन्ना एक मम नीता स्वामी वहांस ऐत अतीते पता जनता व गसल वंदनावट उलाइंदीन गसल वंदनाव बोधिन्न हंस वंदनावतर विनस मुखादुमा की अपे अतीत अपे सांस्कृतिय इंदीय सांस्कृतिय तपे सांस्कृतियनो वेदगात्म सुविशेषी लक्षण अक्तमाय वनस्पति वृक्ष अंतुल अधिपति देवीदेवताऊन सिटिनवायक विश्वास अभी ये वृक्षेटा ये देवतावटा वंदना कर विश्वासक्रम कपे तिबुना दैंग अभी दान्नवा मे बुद्रजान वहां से खालिद इंडिया ये विधिट विश्वास तिबुना लंका वगत्व मे तलगहाधिपति देवी के संबंधे ඊළඟට මේ වගේ ගස් ගැන සහ ඒ ගස් වලට අධිපති දෙවියන් ගැන විශ්වාසයක් තිබුණා අපේ බුදුදහම ලංකාවට පැමිණීමට පෙර. දැන් මෙය තේරුම් ගත්ත මිහිඳු මහරහතන් වහන්සේ මේ සියල්ලටම ප්‍රතිකර්මයක් වශයෙන් තමයි බෝධින් වහන්සේව ලංකාවට වඩම්මන්නේ. ඇත්තටම ගස් කුලම් පමණක් නෙමෙයි කඳු පල්ලම් මේ වගේ සුවිශේෂී ගුප්ත තැන් මිනිසාගේ ඇහැට දැනෙන ගුප්ත තැන් වලට මිනිසා තුළ ඇති වෙන යම්කිසි බයක් එය බුදුරජාණන් වහන්සේ ධම්මපදයේ දක්වලා තියෙනවා. දැන් බහුන් වේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ක චේත්‍යානි මනුස්සා භය තජ්ජිතා. මිනිසා තුළ ඇති වෙන කුතුහලය සහ බය විසින් තමයිලු ඒ විදිහට තමන්ගේ හීන භාවයක් ඇති වෙලා මේ මහා වනස්පති වෘක්ෂයන්ට ඒ ගස් කොළන් වලට වැඳුම් පිදුම් කරන්නට පටන් ගන්න. දැන් අපි බෝධින් වහන්සේට වැඳුම් පිදුම් කරන්නේ සලකන්නේ ආර්ථයෙන් නෙමෙයි, එහෙම බයකින් නෙමෙයි. ඇත්තටම අද ලංකාවේ බෝධින් වහන්සේ දිසා අපි ආකාර දෙකකින් බලනවා. මූලික වශයෙන්ම අපි බලන්නේ අපේ ධර්මයෙන් අපිට උගන්වන්නේ පාරිභෝගික මේ චෛත්‍ය හැටියට වන්දනා කරන්නේ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ විසින් පරිහරණය කරන ලද වස්තුවක් හැටියට සලකලා අපි අපේ ශාස්ත්‍රුන් වහන්සේට කරන ගෞරවයක් හැටියට බෝධින් වහන්සේට සලකනවා. ඒක තමයි අපේ ථේරවාද සම්ප්‍රදායේ පිළිගත් දාර්ශනික මතය. හැබැයි මේක සමාජගත වෙනකොට එහෙම වෙන්නේ නැහැ. සමාජයේ ඉන්න මනුස්සයාට ඕනකම තියෙන්නේ ඒ කියන දාර්ශනික අර්ථයකින් බෝධිය අනේ පාරිභෝගික වස්තුවක් අපේ ගුරුවරයාය කියන හැඟීමට නෙමෙයි. ගිහිල්ලා තමන්ගේ සමාජ ජීවිතය සාර්ථක කර ගැනීමට අවශ්‍ය දේට උදව්පදව් කරන අර දෙවියෙක් ඉන්නවා එහෙම නැත්නම් මේ යම් කිසි බලයක් තියෙනවා කියන හැඟීමෙන් තමයි අපි ඒ දිහා බලන්නේ. ඉතින් අපි බෝධින් වහන්සේ බෝධි වන්දනය ආරම්භ කළ ඉන්දිය සහ ශ්‍රී ලාංකේය අපේ අය ථේරවාද සම්ප්‍රදාය තුල ඒ වගේ ගැඹුරු අර්ථයකින් මේක අපි ගත්තත් සමාජගත වෙනකොට ඒකේ යම් යම් දෝලණයක් අපිට බල සිද්ධ වෙනවා. ඒ අනුව තමයි අපි බෝධි පූජා නැත්තම් බෝධියට අපි වඳින්නේ ඇත්තටම බුදුහාමුදුරුව පරිහරණය කරපු පාරිභෝගික වස්තුවක් හැටියට සලකලා මිසක් බෝධි වන්දනයෙන් අපිට අරවා මේවා ලැබෙනවා කියන අදහසින් නෙමෙයි ආරම්භය. නමුත් දැන් බහුතරය කරන්නේ ඉන්හිහාට ගිහිල්ලා බෝධි වන්දනේ යම් කිසි ආශිර්වාදයක් තියනවා කියන හැඟීමෙන් තමයි ඒ කටයුත්තේ ඉරත වන්නේ. එතනයි අර බෞද්ධ සාම්ප්‍රදායික ගස්කල් වන්දනයටයි අපේ බෞද්ධ මේ බෝධි වන්දනේ චෛත්‍ය වන්දනේ අතර තියෙන වෙනස. ඇත්තටම දැන් අපි චෛත්‍ය වඳින්නෙත් කන්දක් වඳිනවා කියන හැඟීමෙන් නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතුන් තැම්පත් කළ උද්දේශික ශාරීරික චෛත්‍යකේ සරගල තමයි වදින්නේ. ඒත් අපේ ශාස්ත්‍රුන් වහන්සේට කරන ගෞරවයක්. දැන් අපි චෛත්‍ය දිහා බලාගෙන මෙනෙහි කරන්නේ බුදුහාඳුරන්ගේ ගුණනේ. බෝධිය දිහා බලාගෙන මෙනෙහි කරන්නේ බුදුහාඳුරන්ගේ ගුණ. તો ගහේ ගුණ නෙමෙයි. ඒ නිසා අපේ එකේ සුවිශේෂී භාවයක් තියෙනවා. අපි ශාස්ත්‍රු වහන්සේ වෙනුවටයි මේ එක එක සලකුණු තියාගෙන තියෙන්නේ. එහෙම නැතුව වෙන අදහසකින් නෙමෙයි.
නමුත් සමාජගත වෙනකොට ඒවා තුළ යම් යම් විකාශනයක් සිද්ධ වෙනවා ඒක සමාජයෙන් ඒවට ආරෝපණය කරන දේවල් මිසක් බෞද්ධ දර්ශනයෙන් දෙන එකක් නෙමෙයි ඇත්තටම ඒ නිසා අපිට බෝධි වන්දනය අර වෘක්ෂ වන්දනයට වඩා වෙනස් එකක් කියන තමයි මුලින්ම වට කියන්න තියෙන්නේ ස්වාමීන් වහන්සේ අපි හුඟක් වෙලාවට දකිනෝ මේ බෞද්ධ ජනතාව බෝධි පූජාවන් පවත්වන ආකාරය විවිධ පන්සල්ලා ආරාම තුල ඔවුන් දැනගන්නට කැමති ඇති මේ නිවැරදිව බෝධි පූජාවක් පවත්වන්නේ කොහොමද කියන එක ඔව් ඇත්තටම ඒකේ ප්‍රධානම කාරණය තමයි මම අර මුලින් මතක් කළා වගේ අපි මේ බුදුරජාණන් වහන්සේ වෙනුවට සාදාගත් වස්තුවක් මේක සා බුදුහාමුදුරුව වෙනුවෙන් තමයි මේ පූජාව අපි කරන්නේ ඒ අනුව අපිට ආශිර්වාදයක් ලැබෙනවා කියන එක කාරණයක්. නමුත් දැන් අපි අර කිව්වා වගේ අපිට මේක ඊට වඩා ආශිර්වාදාත්මකව කරන්නට ඕනේ. ඒ කියන්නේ දැන් අපි ගෙනෙල්ලා මල් පහන් පූජා කිරීම පමණක් නෙමෙයි මෙතන කරන්නේ. මල් පහන් දැන් බුදු පිළිම වහන්සේ නමකට ගිහිල්ලා මැටි කොටකට වඳිනවා කියන හැඟීමෙන් නෙමෙයි අපි වඳින්නේ. මල් ටිකක් තියලා අපි මැටි පිළිමේ තුලින් අපි බලාපොරොත්තු අපි දකින්නේ බුදුරජාන් වහන්සේගේ සජීවී ගුණ අපිට උපකාරයක් පමණයි පිළිම වහන්සේ. අපි වඳින්නේ අර ගුණවලට. දැන් අපි වයස අපේ අම්මට තාත්තට අපි වඳිනවා නම් අපි වඳින්නේ අම්මගේ තාත්තගේ පංචස්කන්ධයෙන් නෙමෙයිනේ. අපි වඳින්නේ මේ අම්මා මට සලකලා තියෙනවා. පොඩි කාලේ මගේ කැතකුණු අත ගාලා තියෙනවා. පියා මට දාඩිය මුදුගුරු හෙලාගෙන මාව පෝෂණය කරලා තියෙනවා. ඒ ගුණවලටයි අපි දෙමව්පියන්ට වඳින්නේ. එතකොට ඒ හා සමානවම අපි බෝධි පූජාව නැත්නම් බුද්ධ පූජාව වඳින්නේ අර ඒකේ වස්තුන්ට නෙමෙයි ඇත්තටම අර ಗುಣ සිහිපත් කරලා වඳින්නේ. ඔය සෑම තැනකදීම අපි කරන්නේ බුදු ಗುಣ සිහිපත් කිරීම. මිසක් වෙන දෙයක් නෙමෙයි. සා බුද්ධ ගුණයටයි මේක වන්දනා කරන්න කියන්නේ. එතකොට අපිට ගැඹුරු ආධ්‍යාත්මික ශක්තියක් ඇති කරගන්න පුළුවන්. අර කරන චෝදනාවෙන් මග හරින්නත් පුළුවන්. දැන් අපි ඔය කියන අර අභිනයම් කරන්න එපා. පහනක් පත්තු කරන්න ඕනේ මල් ටිකක් ගේන්න ඕනේ හඳුන් කූරක් ගේන්න ඕනේ මේ ස්ථානෙට එන්න ඕනේ ඒ තුලින්නේ අර පරිසරික වශයෙන් මනස අපි ශක්තිමත් වෙන්නේ දැන් සමහරව කල්පනා කරනවා මං ගෙදර ඉඳලා ඒ බුදුහාරුකේ විදිහට වැඩ කරනවා ඔකට යන්න ඕනේ නැහැ කියලා ඉතින් එහෙම උසස් දියුණු මානසිකත්වයක් තියෙනවා නම් කමක් නැහැ නමුත් ඒ ස්ථානෙට ගියාම ඇති වෙනවා අපේ කායික මානසික වෙනසක් ඒක ලබා ගන්න නම් අර පුංචි පුංචි කටයුතු වල අපි යෙදෙන්න ඕනේ. ඒ කියන්නේ මල් ටිකක් අරගෙන පහන් ටිකක් අරගෙන ගිහිල්ලා ඒක තියලත් අපි ප්‍රාර්ථනා කරන්නේ කුමක්ද? මේ මල් පර වෙනවා වගේ ජීවිතය අනිත්‍යයි. මේ කියලා අන්න එහෙම අපි ගැඹුරු දෙයක් තමයි සිහිපත් කරන්නේ. ඊළඟට අපි භාවනා කරන බෝධින් වහන්සේට. එතකොට අපි ඇත්තටම මේ භාවනාව තුළින් අපි ආධ්‍යාත්මික යුක්තියක් අපි ලබනවා. ආධ්‍යාත්මික ශක්තියක් ගොඩනගා ගන්නවා. බෝධි පූජාවක් කියන එක හුදෙක්ම අර ගහකට කරන වස්තුන් ටික පූජා කරනවා කියන එකට වඩා එහා ගිය කායික වාචික මානසික ක්‍රියාවලිය 10ක් තියෙනවා එතන. ඉතින් මේ ශක්තිය එකතුනහම මනුෂ්‍යයට යහපතක් වෙනවා. දැන් විභාගයේ සමත් වෙන්න ඉන්න ළමෙක් බෝධි පූජාවක් තිබ්බහම බෝධියෙන් යම් කිරණයක් එනවාද කියලා මගෙන් අහන්න පුළුවන් කෙනෙක්. මම දන්නේ නැහැ මම විද්‍යාවක් නෙමෙයිනේ. හැබැයි මට එකක් කියන්න පුළුවන් ඒ ළමයා පාඩම් කරලා කරලා මානසික පීඩනයෙන් ඉන්න වෙලාවෙ ගිය අස්සට වෙලා අම්මත් එක්ක ඇවිල්ලා මෙතන බෑග් විතර ගත කරලා පැන් කලයක් වක් කරලා අඳුන් කූරක් පත්තු කරලා මේ මල් ටිකක් පූජා කරලා භාවනා කරලා බුදුගුණ සිහිපත් කරලා මේ ක්‍රියාවලිය තුළ යාට මානසික සුවයක් නම් ලැබෙනවා කියන එක පැහැදිලිවම කියන්න පුළුවන්. එතකොට යාට ශක් මේ විශ්වාසයක් ඇති වෙනවා මේ බෝධියේ ඉන්න දේවතාව හරි බෝධින් වහන්සේගේ ශක්තිමත් භාවයෙන් මට යහපතක් වෙනවා මගේ විභාගයට යහපතක් වෙනවා කියන ආත්ම විශ්වාසය ඇති කරගන්න පුළුවන්. ඒක නිකන් gedena ඇති කරගන්න බෑ. අර කෙනෙකුට අවශ්‍යයි තමන්ගේ මේ පන්නරයක් හිත ඇතුලේ විශ්වාසයක් ධෛර්යයක් ඇති කරගන්න මේ ආගමික ක්‍රියා වැඩ පිළිවෙල හේතු වෙනවා. තවත් වෙලාවක අපි තුමු දැන් අසනීප වෙලා කෙනෙක් ඉන්නවා රෝහලක බෙහෙත් දෙනවා ඔක්කොම කරනවා නමුත් ලෙඩේ හරියට සුවපත් වෙන්නේ නැහැ. ඉතින් ගෙදර ඉන්න අයටත් මානසික පීඩනයක්. එතකොට ලෙඩටත් පීඩනයක්. ඉතින් මේ වෙලාවක බෝධින් වහන්සේ ළඟට ගිහිල්ලා සැනසිල්ලේ පන්සලක උලන් ටිකක් වැදිලා නේ ඒ ක්‍රියාවලිය තුළ යා විශාල මානසික සුවයක්
ලබනවා අර විශ්වාසය තුල මේ බෝධින් වහන්සේ තුල යම් කිසි ශක්තියක් තියෙනවා බලයක් තියෙනවා කියන එක තුල එයා තවදුරටත් මානසිකව ශක්තිමත් වෙනවා ඉතින් එතනින් එහාට අපි තියෙන්නේ විශ්වාසය ඇත්තටම අපිට විද්‍යාත්මකව පුරන්න දේවල් නැහැනේ ඒ තුල බෝධි පූජා වර්තමානයේ කරන ක්‍රියාවලියේ කිසි වරදක් නැහැ හැබැයි ඉතින් අර මහා පරිමාණයෙන් වේදන් කළා එම නාස්තිකාර විදිහට කරනවා නම් ඒක හරි නැහැ ව්‍යාපාර විදිහට සමහරු කරනවා එක එක අරමුණු ඇතුව කරන හැම නෙමෙයි ඇත්තටම හොඳ හිතින් මට ආශිර්වාදය අවශ්‍යයි මගේ හිත වැටිලා තියෙන්නේ මට ආත්ම ශක්තිය ඇති කරගන්න ඕන අන්න ඒ විදිහට කල්පනා කරලා මගේ කාලේ හොඳ නැහැ අපලයි ඒවා කියලා යම් කිසි කෙනෙක් බෝධින් වහන්සේට පූජා කරනවා භාවනා කරනවා ආගමික අභිචාරයන්ගේ හැසිරෙනවා නම් ඒක කිසි වරදක් මව දකින්නේ නැහැ ඒක හොඳයි කියන එකයි අපේ අදහස. ඒ වගේම ස්වාමීන් වහන්සේ මේ බෝධීන් වහන්සේ වන්දනයත් එක්ක බෞද්ධ ජනතාවට ඇති වෙනවා මේ පරිසරයත් එක්ක බොහෝ සමීප හැඟීමක්. මේක අපි අනිත් ආගම්වලදී නොදකින දෙයක්. මේ ගැන අපිට යම්කිසි පැහැදිලි කිරීමක් කර දෙන්න. ඔව් ඇත්තටම බුදුරජාණන් වහන්සේ ගහසක් යට ඉපිදලා ගහසක් යට බුදු වෙලා ගහක් යට පින්නම් පාන පරිසරයත් එක්ක බොහෝ මිත්‍රශීලී හැඟීමකින් ජීවත් වුණු ශ්‍රේෂ්ඨ නායකයෙක් හැටියට තමයි අපි හඳුනගන්නේ. ඔය උන්වහන්සේ බොහෝ අවස්ථාවලදී මේ පරිසරයට හිතකාමී විදිහට පරිසරය හානි නොවන විදිහට කටයුතු කරන්න වික්ෂුන් වහන්සේලාට උපදෙස් දීලා තියෙනවා. ඒ වගේම විවිධ සූත්‍රවල පරිසරය විනාශ කරන්නේ නැතුව මිනිස්සු තමන්ගේ සම්පත් නැත්නම් ධනෙ උපයා ගන්න ක්‍රම දේශනා කරලා තියෙනවා. ඉතින් මිනිස්සුන්ට අර තමන්ගේ ධන සම්පත් උපයා ගැනීමට යෑමේදී පරිසරය ගැන හිතිල්ලක් නැහෙනේ. කොහොමද සල්ලි හම්බ කරන්නේ කියලා තමයි බලන්නේ. ගහක් දැක්කහම මේකේ වටිනා මූල්‍යමේ වටිනාකම මිනිස්සු හිතන්නේ. කන්දක් දැක්කහම මේ කපල විකුණ ගන්න එක කොහොමද? ගලක් දැක්කොත් ඔක කඩලා කොහොමද විකුණ ගන්න කියන ඒ අදහසින් තමයි අපි ජීවත් වෙන්නේ. එතකොට මේ වගේ තැනකදී බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා ඒකේ පාරිසරික වටිනාකම කල්පනාවට ගන්න කියලා. දැන් ඒ සඳහා කෙලින්ම දේශනා කරපු සූත්‍ර දේශනාවන් තියෙනවා. මේක වුණා මෙහෙම තමයි සම්පත් ආරක්ෂා වෙන විදිහට කටයුතු කළ යුත්තේ කියලා. ඊට අමතරව අපේ මේ මෛත්‍රිය කියන එක දැන් ප්‍රසිද්ධම සූත්‍රයක්නේ කරණීයමෙත්ත සූත්‍රේ. කරණීයමෙත්ත සූත්‍රයේ වචන දෙකක් තියෙන ඇත්තට වැදගත්. ඒ වචන දෙක තමයි තසාවා තහවරාවා කියන එක. සමහර විචාරකයෙක් අපේ මෛත්‍රිය දැන් සතා සිව්පාවා උත්පමනක් නෙමෙයි ගහකොළට පවා මෛත්‍රිය පතුරවන්නට ඕන කියන අදහස බුදුරජාණන් වහන්සේ මේ කර්ණීමේ සූත්‍රයෙන් දුන්නා කියලා කියනවා. තසා තස කියන එකේ තේරුම තමයි සෙලවෙන. තහවර කියලා කියන්නේ එක තැන ඉන්න. එතකොට සෙලවි සෙලවි එක තැන ඉන්නේ කවුද? ගස්. එතකොට අපේ මෛත්‍රිය ඒ ගස් කොළන් වලට පවා දෙන්න කියන එක තමයි මේ සූත්‍රයෙන් ප්‍රකාශ කෙරෙලි කියලා කියනවා. ඉතින් ඒ අනුව බලනකොට මේ ගස් කොළන් වලටත් මෛත්‍රිය දක්වනවා කියනවා. කපන්න එපා, විනාශ කරන්න එපා, පරිසරය ආරක්ෂා කරන්න කියන එකනේ. ඒ වගේ උතුම් දහමක් බුදුහාමුදුරුවෝ දේශනා කළා. උන්වහන්සේ ජීවත් වුණත් බොහොම පරිසරයට ආදරය කරන කෙනෙක් හැටියට භික්ෂුන් වහන්සේලා නිතර දේශනා කළේ මහණෙනි මේ ගස් ගල් වලට මේ සමග ජීවත් වෙන්න කැලෑ තියෙනවා භවනා කරන්න. එක්තරා අවස්ථාවක භික්ෂුන් වහන්සේලා පිරිසකට උන්වහන්සේ දේශනා කරනවා වනං චින්දත මා රුක්ඛ කියලා. ඒ කියන්නේ වනේ කපන්න ගස් කපන්න එපා. මොන වනේද? කෙලස් වනේ කපා ගන්න. ගස් කොළන් වලට හානි කරන්න එපා. හැබැයි තමන්ගේ කෙලස් වනේ විනාශ කරගන්න. වනං චින්දත මා රුක්ඛ. ඒක තාම අපි ලියනකොට කියනකොට පරිසර සම්බන්ධයෙන් බුදු ආවුද අදහස කියනකොට අපි නිතරම ප්‍රකාශ කරන පාඩයක් තමයි වනං චින්දත මා රුක්ඛ කියන එක. කියන්නේ කෙලස් වනේ කපා ගන්න, හැබැයි ගස් කොළන් කපන්න එපා කියලා. ඉතින් ඒ වගේ පරිසර හිතකාමී අදහසක් තමයි බුදුහාම ළඟ තිබුණේ. දැන් බෝධින් වහන්සේට අපි විශාල ගෞරවයක් දැක්වීම නිසා ඇත්තටම ඒක තව පළල් වුණා. ඒ අදහස තවත් පළල් වුණා. බෝධින් වහන්සේට අපි සලකන්නේ බුදුරජාණන් වහන්සේටම සලකන විදිහටමයි. දැන් අපි දන්නවා ලංකා ඉතිහාසයේ සමහර රජවරු බෝධින් වහන්සේ
අත්තක්කෝ බෝධින් වහන්සේ නමක් කැපුවොත් ඒක ආනන්තරීය පාප කර්මයක් හැටියට සැලකුවද වෙනවා. මරණීය දණ්ඩනය පවා නියම කරන්න පුළුවන් වරදක් කියලා සැලකුවද වෙනවා. ඊළඟට අපි තව මෙහාට කල්පනා කළොත් අපි මහ විශාල වෘක්ෂයන්ට දැන් අපි බෝධින් වහන්සේට තමයි ඉස්සල්ලාම සිවුරු පූජා කරන්නේ. සිවුර වටේට ඔතලා අපි බොහොම ගෞරවයෙන් මේ පූජා කරනවා. දැන් ජයශ්‍රී මහා අපේ අනුරාධපුරයේ තියෙන බෝධින් වහන්සේ ළඟට ගියාම අපේ දේශපාලන කරන අයත් අපි දන්නවා ඒ සිවුර තමයි දාන්නේ බෝධින් වහන්සේගේ අත් උඩින්. ඒ සම්ප්‍රදායම තමයි අපි අපේ තායිලන්තයේ සහ ලංකාවේ තියෙනවා. මහා විශාල ගස් තිබ්බම ගිහලා මහාන කරනවා. ආදුරුරු ගිහලා ගහ මහාන කරලා සිවුරක් කොතලා එනවා. එතකොට ඒ ආගමික වශයෙන් ගහ මහාන කරලා නිසා වෙනකුණ ගහ කපන්න බෑ. ඒ වගේ ඒක තාම හොඳ පරිසර සංරක්ෂණ ක්‍රමවේදයක් මේ බෝධි පූජාවත් එක්ක තමයි මේක එන්නේ. ශ්‍රී ලංකාවට මේ බෝධින් වහන්සේ වැඩම කළාට පස්සේ තමයි ওই විදිහට චීවර ක්‍රමවේදයක් අපේ රටටත් එන්නේ. ඒක ඉතාලම මේ පරිසරය තින් බලනකොට ඉතාලම හොඳ ප්‍රායෝගික වැඩපිළිවෙලක් හැටියට අපිට කල්පනා කරන්නට පුළුවන්. කොහොමත් අපේ සංස්කෘතියත් ඉන්දියාව වගේම පරිසරයට ගහකොළට ආදරය කරන මිනිස්සු පිරිසක් තමයි අපේ රටේ සිටියේ. මේ බෝධිය පැමිණියයින් පස්සේ ඒ தත්ත්වය තවදුරටත් වර්ධනය වෙලා තියෙනවා කියන එක ප්‍රකාශ කරන්නට පුළුවන්. ඒ වගේම ස්වාමීන් වහන්සේ මේ जयश्री महाबोधि वंदनया तेक अपिट तवत् करुणक उकहागान्ना मे बुद्धराजानन वहांसे सत्सतियेन देवनी सतिय गतकले मे जयश्री महाबोधि इदिरपिट ए गतकर मेन उन्वहांसेगे मे कलगुण सलकी मे गुणय विधापैव मेन वर्तमानेट सह समाजेट गतहे की आदर्श मुखक् ඔව් අපේ ඇත්තටම ওই බෝධි වන්දනයත් එක්කම මේ තියෙන කතා කරන්න පුළුවන් මාතෘකාවක් තමයි කළගුණ සැලකීම. දැන් බුදුරජාණන් වහන්සේට බුදු වීම සඳහා උපකාර වෙච්ච ජයස් ඒ බෝධීන් වහන්සේට උන්වහන්සේ සතියක් අනිමිස ලෝචන පූජා පවත්වලා කළගුණ සැලකීමක් කළා. ඒක ඇත්තටම පණ තියෙන දෙයක් නෙමෙයි භෝගාගයන්. නමුත් Tamanට උපකාර වෙච්ච වස්තුවක්. ඒ අනුව ඒ බෝධීන් වහන්සේ පූජනීයත්වයට වැදගත්කමට ලක් කළා අර කළගුණ සැලකීම තුලින්. මේක ඉතාමත්ම ආදර්ශමත් ක්‍රියාවක් හැටියට තමයි අපි අගය කරන්නේ ඒ බුදුරජාණන් වහන්සේගේ කටයුත්ත. යමක් අපිට උපකාරයක් කරපු කෙනෙක් හෝ වෙච්ච දෙයකට සැලකෙන එක ඉතාම උසස් ගුණයක්. දැන් අපි දන්නවා උන්වහන්සේ කතරගේ දේශනා කළා මේ තමන්ට සෙවන දුන්න ගහේ අත්තු කඩනවා නම් ඒ පුජ්‍යලයා වසලෙක් කියලා. මිත්‍ර ද්‍රෝහියෙක් කියලා. තමන්ට යස්ස රුක්කස්ස ඡායස්ස කියලා ඒක සඳහන් කළා. දැන් යම් කිසි ගසක සෙවන දුන්න ගසක අත්තක් යම් කිසි කෙනෙක් කඩනවා නම් ඔහු මේ මිත්‍ර ද්‍රෝහියෙක් කියලා සලකන්න කියලා. එතකොට ඒ වගේ බුදුදහම තුල කළගුණ සැලකීමේ ගුණයට විශාල තැනක් දීලා තියෙනවා. දැන් සමහර රටවල් වල මම දැකලා තියෙනවා මේක ඉතාම ඉහළින් සලකනවා. විශේෂයෙන්ම මම දැකලා තියෙන ජපානයේ ගත්තාම මේ ළඟදී අත් ඔය සමාජ මාධ්‍ය තුලින් අපි දැකලා තියෙනවා අර පාර පනින්නට කහයිදේ ළමයි තරුණ ළමයි ටිකක් කහයිරේ පාර පයින වාහන ටික නතර කළා කියලා. කහයිරේ පනින්නේ. පැනලා එහා පැත්තට ගියායින් පස්සේ මේ ළමයි තුන්දෙනෙක් බොහොම ෆේස් ඔය සමාජ මාධ්‍යවල ගියා ඒක. ගියාට පස්සේ පාර පැනනට පස්සේ ළමයි තුන්දෙනා මොකද්ද කරන්නේ? තුන්දෙනාම අනිත් පැත්ත හැරිලා නතර කරන් ඉන්න වාහනවල පිටකොන්ද නමලා ආචාර කරනවා. පිටකොන්ද නමලා ආචාර කරනවා. ඇයි මේ මම මට ජීවිතයට හානියක් නොකොට ඔබ බලන් හිටියා මට පාර බලන්න. ඒ සඳහා ඔබට කරන ගාචාරයයි මේ කියන එකයි මේ කියන්නේ. ඉතින් ඒක බැලුව බැලමට කාලිනාස්ති කරන සහ වැදගත් දෙයක් කියලා කෙනෙක් හිතන්න පුළුවන්. ඒකෙන් පෙන්වන්නේ මනුෂ්‍යයාගේ ආධ්‍යාත්මික දියුණුව ඇත්තටම. එබඳු ක්‍රමවේදයක් තමයි බුද්ධ ධර්මයෙන් අපි යෝජනා කරලා තියෙන්නේ. අඩු වැඩි වශයෙන් අපේ
සමාජය තුලත් කරගෙන සැලකීමේ ගුණය තියෙනවා. ඉතින් ලොවට මුල් වතාවට ඉතාමත්ම ආකර්ෂණීය විදිහට බුදුරහමදුව තමයි අපිට පෙන්වන්නේ. ඉතින් ඒවා අපේ සමාජයට අපි දෙමාපියන්ට සලකන්නේ සමාජයක් දැන් ඉදිරිපත් වෙලා තියෙන යදින් බැලුවාම එහෙම කසම කළ එහෙම දේකුත් තියෙනවා. ඉතින් ඒවා සමහර අවස්ථාවල ඒවා උච්චාවචනයෙන් සිද්ධ වුණත් මේ බුදුදහමෙන් ඒකට දිල තියෙන තැන ඉතා විශාලයි. ඔය අනිමිෂ ලෝචන පූජාවෙන් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළේ ඉදිරිපත් කළේ තමන්ට උපකාර කර දෙයක් නම් උපකාර කළ කෙනෙක් නම් එයාට එකල ගුණ සැලකීම උදාර ගුණයක් කියන දේ තමයි ප්‍රකාශ කළේ. ඔව් ස්වාමින් වහන්සේ සඳහන් කළා වගේම කළ ගුණ සැලකීම අද අපේ සමාජයෙන් බොහෝ දුරට ගිලිහිලා ගිහිල්ලා තියෙනවා. කොහොමනත් ස්වාමීන් වහන්සේ අවසාන වශයෙන් මං අහන්නට කැමති ඔබ වහන්සේගෙන් ශ්‍රී ගෞතම ශ්‍රීපාදස්ථාන වන්දනා සමය එනබෙන්නේ අපි මුලින් කිව්වා වගේ අද වගේ උදුවක් පොහොය දිනයක. ඒ පිළිබඳව අපිට යම්කිසි කෙටි පැහැදිලි කිරීමක් කර හැකි. ඔව් දැන් ශ්‍රී ලංකාවට බුද්ධහම පැමිණියයින් පස්සේ අපේ විශාල වශයෙන් අපේ සිද්ධස්ථාන බිහි වුණාම එවන් එකක් හැටියට තමයි ශ්‍රීපාදේ අපි දකින්න තියෙන්නේ. අපේ ඇත්තටම දක්ෂ ධර්මකථිකයන් වහන්සේලා වගේ මේ ධර්ම ප්‍රචාරයට ගිය භික්ෂුන් වහන්සේලාගේ කාර්යය සාර්ථකත්වයේ තමයි. ඒ කියන්නේ සීලූම ස්ථාන මේ අපි බෞද්ධ සලකුණක් තබන්නට අමතක කරන්නේ නැහැ. අතීතයේ දිහා බැලුවාම අපි බෞද්ධ සලකුණක් ඒකේ තබනවා. ඉතින් මේ තත්වය ඇත්තටම ඒ අශෝක ධර්මාශෝක අධිරාජයා විසින් ධර්ම ප්‍රචාරය කළ සෑම රටකම දැකිය හැකි දෙයක්. අපි යනකොට පේනවා ඒවායේ බෞද්ධ සලකුණු ඓතිහාසික වශයෙන් ආරම්භයේදීම සටහන් කරලා තියෙනවා. බුද්ධහමා සම්බන්ධයේ ස්ථාවර කරලා තියෙනවා. ඉතින් ඒ අනුව බලනකොට බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කරපු වෙලාවේ ශ්‍රීපාදස්ථානයට වැඩම කරලා උන්වහන්සේගේ පාදේ ශ්‍රීපතුලේ වං ලාංඡනය තැන්පත් සටහනට වං කරලා තියෙනවා. ඉතින් ඒ බලන්නට නරඹන්නට මිනිස්සු බොහොම ශ්‍රද්ධා භක්තියෙන් තමයි ගමන් කරන්නේ. එතකොට මේක දවසක් විතර ඒ ශ්‍රීපාදේ ස්ථානයට තමන්ගේ නෑදෑයෝ හිතමිත්‍රයෝ එකතු වෙලා බොහොම ශ්‍රද්ධාවෙන් භක්තියෙන් ගිහිල්ලා කරන ආගමික වන්දනාවක් ආගමික චාරිකාවක්. ඉතින් මේ තුල පරිසරයට හානියක් කරන්නේ නැහැ මිනිස්සු. බොහොම පරිසරයට ආදරය කරමින් පරිසරය තුල ඒ කඳ නැගලා ආපසු එන්නේ. මේක ඇත්තටම හරි වටිනා දෙයක්. මොකද මිනිස්සුන්ට එහෙම කණ්ඩායමක් වශයෙන් එකතු වෙලා ඇවිදලා විනෝද වෙනවා විනෝදයට වඩා ආගමික සන්තෝෂයක් ආගමික හැඟීමක් ඇති කර ගන්න පුළුවන් ස්ථානයක් තමයි අපේ මේ ශ්‍රීපාදස්ථානය. දැන් සමහර රටවල වල තියෙනවා ඇත්තටම මම ගිහිල්ලා තියෙනවා තිරුපති කියන ස්ථානෙට. ඒත් එහෙම තමයි වාහනය වල යන්නේ. නමුත් ඒක මහා අමාරු ගමනක්. වැටුණොත් කන්දෙන් පල්ලෙහාට ඉවරයි. ඉතින් මිනිස්සු නඩ වශයෙන් මිනිස්සු 100 200 එකතු වෙලා ලොකු වාහනවල නැගලා තිරුපති කන්ද උට්ට යනවා. අර වංගුවක් ගන්නකොටම ඒගොල්ලෝ හරෝ හරා කියලා ගෑ ගහනවා. මොකද වැටුණොත් ඉවරයි. තම හරෝ හර කියන්නේ ඒ දෙයියන්ගේ නම, විෂ්ණු දෙයියන්ට නම. ඉතින් ඒ වගේ ඒක අමුතුම විදිහේ විනෝදයයි ආගමික භක්තියයි ගොඩාක් දේවල් ඒකෙන් අපිට ලැබෙනවා. දැන් පයින් යනකොට සෞඛ්‍ය හොඳයි, කන්ද නගිනකොට ශරීරයට හොඳයි. චීනෙත් ඒ වගේ කඳුවල එහෙම දැන් මං ගිහිල්ලා තියෙන මන් දන්නවා. ඉතින් මේකේ විසා මේක අධ්‍යයනයක් කරනවා නම් මේකේ පැතිකඩවල් ගොඩක් තියෙනවා. ආගමික කටයුත්තක් තමයි ඇත්තටම. ආගමික ශ්‍රද්ධාවෙන් තමයි අපි මේ ශ්‍රීපතුල වඳින්නට යන්නේ. නමුත් ඒක හා බැඳිච්ච විශාල සමාජ වටිනාකම් රාශියක් තියෙනවා. එතකොට ඒ දැන් මේ උඳුවප් පොය දවසේ තමයි අපි සාමාන්‍යයෙන් ඒක පටන් ගන්න. විසක් පොයෙන් තමයි ඉවර කරන්නේ. ඉතින් මේ මාස 4ක 5ක කාලය තුල විශාල අවස්ථාවක් අපිට ලැබිලා තියෙනවා ඒ කටයුතු වල දෙන්න. දැන් අනිත් රටවලත් එහෙම තමයි. දැන් දෙසැම්බර් ජනවාරි වගේ වෙනකොට සීතල කාලෙන් පස්සේ ඊළඟ ගස්වල මල් පිපිලා ජනවාරි පෙබරවාරි වෙනකොට මුළු ලෝකයේම පරිසරයෙන් ප්‍රබුද්ධමත් වෙනවා.
इतना मिनसु ऐदीन तम काले गत करें बहुम संचारक जीवित गत करें कमी परसरे देश को बहुम पी कल लसन सा अपेर अटे एक हेट हर उदूम पास श्रीपादस्ता वंदना करला विशाल आगमिक सतुटक्लबल भक्ति अतिरांगने समाज कर्तव्य स्वामींद्रियानंद हंसे संधान करपुआटम उपशमट बुद्धालंबन प्रीतिव श्रीपादस्ताने वंदनामान करगनीमठ आराधना कन्न गमन अप सूदानमेन्े अपगे वेटसटहन अद दिने निमावट पत्करन्न इट पेरम मतकरन्नट गमति अदपगे वेटसटहन इदिरिपत्करन लभुवे गल्किस्स श्री धर्मपालाराम विहारस्थाने सिटाई इवगेम अपगे आराधनेन मे स्थानेट वेडम कर सिटिया गल्किस्से श्री धर्मपालाराम वासी पालिहा बौद्ध पश्चात उपाध्यायतने अध्यक्ष ज्येष्ठ महाचार्य मेदवच्चिये धम्मज्योति स्वामींद्रियानंद महंसे उपहंसेट स्तुतिपूर्वक अभी समुदे नव नवता पौधा सदहां कथिका वेडसटहनाक्तुलीन उभहा हमुअनतुरु उभ शमट तेरुवंसरण।